සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද අපේ Gmail account එකේ password එක change කරගන්නේ කියන එක. එතකොට ඔයාලගේ Gmail account එකට log වෙලා ඉන්නවනම් ඊට පස්සේ මෙන්න මේ තියෙන settings icon එකට click කරලා එතකොට මෙන්න මෙතන එන see all settings කියන option එක click කරාම අපිට යන්න පුළුවන් මෙන්න මෙතන accounts and import කියන section එකට. එතන ගිහිල්ලා මෙතන තියෙන option එක change password option එකක්. එතකොට මෙන්න මේ change password කියන option එක උඩ click කරන්න. click කරාට පස්සේ මෙන්න මෙතන ඔයාලට මෙන්න මේ වගේ interface එකක් එනවා. මෙතන දෙන්න ඕන අපේ new password එක. අපි දැනට log වෙලා ඉන්නේ අපේ Gmail එකට. එතකොට එයාලා අහනවා අලුතින් දෙන password එක මොකක්ද කියලා. මෙතන අලුතින් දෙන password එක දෙන්න ඕනේ. එතකොට මෙතන දෙනකොට use at least 8 characters. characters 8ක් තියෙන්න ඕන අඩුම ගානේ. මේ characters මේ password එක අපි වෙන site එකක භාවිතා නොකරපු password එකක් වෙනවා නම් ගොඩක් හොඳයි. ඒ වගේම ඔයාගේ pet ගේ නම එහෙම නැත්නම් ඔයාගේ අම්මගේ නම ඔය කියන දේවල් කාට හරි ලේසියෙන්ම ගෙස් කරන්න පුළුවන් passwords දාන්න එපා. එතකොට මෙතනදී භාවිතා කරන්න පුළුවන් characters ඒ වගේම numbers ඒ වගේම symbols මෙන්න මේ කියන දේවල් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට password එකක් මම දාන්නම්. ඒතර ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන password strength එකත් මේ විදිහට පෙන්නනවා. මම capital letters use කරා ඒ වගේම symbols ඒ වගේම numbers භාවිතා කරා මගේ password එක change කරන්න. කරලා change password කියන option එක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් password එක successfully change වුණා. ඊට පස්සේ මෙන්න මේ කියන get started button එක click කරාට පස්සේ අපිට පුළුවන් මෙතන continue කියන button එක click කරලා අපිට පුළුවන් අපේ Gmail account එකට යන්න. හරි. මෙතන ඒතර බලන්න email එකක් ඇවිල්ලා තියෙනවා. your password was changed කියලා. එතකොට මේ විදිහට තමයි password එක change කරගන්නේ.